समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्कदं धम्मස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඛතමංච භික්ඛවේ දුක්ඛං පංච උපාදානස්කන්ධා තිස්සාති වචනීයං. අද නවම් පුරපසළොස්වක පොහෝ දින සියත ටීවී සමග දවස පුරාම ආධ්‍යාත්මික සුවය ආධ්‍යාත්මික ආරක්ෂාව සොයා ගන්න ලබා ගන්න කාලය වෙන්කර සිටින ඔබ හැම සියලු දෙනාටම අපි ආශිර්වාද කරනවා අනන්ත බුදු ගුණ බලයෙන් අනන්ත ධම් ගුණ බලයෙන් අනන්ත මහා සංඝ ගුණ බලයෙන් සියලු දෙනාගේම ජීවිත ආරක්ෂා වේවා සපවත් වේවා. අද දවසේ ඔබට තේරුම් කළ දෙන්න කල්පනා කළා ඊටාම වටිනා ප්‍රායෝගිකව අපිට නිරන්තරයෙන්ම අත්දකින්න ලැබෙන කාරණාවක් සම්බන්ධයෙන් මේ දහම් කරුණු ටික ඔබට අද අහලා අදම පුරුදු කරන්න පුහුණු කරන්න අත්හදා බලන්න පුළුවන්. ඒ තුලින් ප්‍රතිඵල අදම ඔබට ලබා ගන්න පුළුවන්. වෙනතුනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මොකක්ද මේ දුක කියලා කියන්නේ. උන්වහන්සේ දේශනා කරනවා මේ පංච උපාදානස්කන්ධ වලට කියන නමක් තමයි දුක කියන්නේ. පංච උපාදානස්කන්ධම තමයි දුක කියලා කියන්නේ. එතකොට දැන් අපි මේක ඊටාම ප්‍රායෝගිකව ඊටාම සැහැල්ලුවෙන් තෝරා බේර ගන්නට ඕන. සැහැල්ලුවෙන් තෝර බේර ගත්තාම ටික ටික ගැඹුරට අපිට යන්න පුළුවන්. ඒක සැරේම ගැඹුරෙන් අල්ලගත්තොත් සරලව ප්‍රායෝගිකව සමහරවිට දකින්න බැරුව යනවා. දැන් අපි ගත්තොත් මේ පංච උපාදානස්කන්ධ කියන්නේ රූප උපාදානස්කන්ධ, වේදනා උපාදානස්කන්ධ, සංඥා උපාදානස්කන්ධ, සංකාර උපාදානස්කන්ධ, විඥාන උපාදානස්කන්ධ. මම ඔබට දැන් මෙන්න මෙහෙම කියන්නම් යමක්. දැන් බලන්න ඔබ අපි හිතමු කිසියම් තැනක ඉන්නවා හිටගෙන. එතකොට පාරෙන් එහා පැත්තේ ඔබට පේනවා 20 දෙනෙක් විතර ඉන්නවා හිටගෙන. ඔබ ඒ 20 දෙනා දිහාම බලාගෙන ඉන්නවා. ටික වෙලාවකට පස්සේ ওই 20 දෙනාම උතනින් එක එක්කෙනා ටික ටික තම තමන්ගේ වැඩවලට එහාට මෙහාට යනවා. ඒගොල්ලෝ ඔක්කොම ගියාට පස්සේ ඔබට අර 20 දෙනාම වෙන්ව හිතින් දකින්න පුළුවන්ද? ඇත්තටම බෑ. වෙන්ව වෙන වෙනම 20 දෙනාම හිතින් දකින්න බෑ. හිත ඇතුලේ පින්තූරයක් සකස් වෙලා නැහැ. ওই 20 දෙනා අතරින් ඔබෙන් ඇහුවොත් කවුද ඔබට එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි නැත්නම් කී දෙනෙක් ඔබට මේ ඔබේ හිත ඇතුළට ගියාද? ගබඩා වුණාද කියලා ඇහුවොත් කියයි එක්කෙනෙක් කියයි. නැත්නම් එතන හිටිය දෙන්නෙක් කියයි. ඒතර ඔක්කොමල පෙනුනට ඒ ඔක්කොමල එතනින් ගියාට පස්සේ එතන සාමාන්‍ය විදිහට ගස්කොලන් තියෙනවා. නමුත් අපේ හිතේ එක්කෙනෙක් හෝ දෙන්නෙක් පිළිබඳව අපේ හිතේ රූපයක් තැම්පත් වෙනවා. ඒ උස, මහත, පාට, ඇඳුම ආදී වශයෙන් දේවල් පිළිබඳව අපේ හිතේ යමක් තැම්පත් වෙනවා. එතකොට ඒක අපිට ඒ මොහොතේත්
ඊට පැයකට පස්සේ සමහරට දවස් ගාණක් ගිහිල්ලත් නැවත නැවත මෙනෙහි කරන්න පුළුවන්. නැවත නැවත මතක් වෙනවා. ওই විදිහට බස් එකේද, කෝච්චියේද, කාර්යාලයේද, පාසලේද, වැඩ කරන තැනද හැම තැනකදීම දකින්න ලැබෙන හැම දෙයක්ම ගබඩා වෙන්නේ නැහැ. දකින්න ලැබෙන දේවල් අතර තමන් කැමති දෙයක් තියෙනවා නම් ඒ දේවල් තමයි ගබඩා වෙන්නේ. එතකොට දැන් මම ඔබෙන් ඇහුවොත් අර 20 දෙනෙක්ම ඔබට දකින්න ලැබිලා ඒ අතර එක්කෙනෙක් දෙන්නෙක් තමයි ගේ රූපයක් තමයි හිතේ තියෙන්නේ. ඒක ඇයි එහෙම හිතට ආවේ? ඇයි අනිත් අයගේ රූපය අනිත් ඔක්කොම 20 දෙනාම ඇයි මෙනෙහි නොවෙන්නේ? ඇයි කෙනෙක් දෙන්නෙක් විතරක් හිතේ එහෙම තැම්පත් උනේ? ඒකට හේතුව තමයි ඒ මොහොතේ තෘෂ්ණාවක් හටගත්තා. තෘෂ්ණාව තමයි ඒ රූපය උපාදාන කරගත්තේ. ඒ කියන්නේ ඒ රූපය තදින් අල්ලගත්තේ. තෘෂ්ණාව විසින්. ওই විදියට පින්නතුනේ අනන්ත සංසාරේ ඉඳලා ඉලක්කමෙන් කියන්න බැරි තරම් ප්‍රමාණයක් ඔබ අපි හැමෝම රූපවලට බැඳී යනවා. අදත් හෙටත් මතුවටත් සෑම මොහොතකදීම. ඒකට හේතුව තමයි තණ්හාව. යංකින්ච රූපං අතීත අනාගත පච්චුප්පන්නං අජ්ජත් බහිද්ද ආදි වශයෙන් මේ රූප ගැන තව බොහෝ විස්තර සඳහන් වෙනවා. අපි මේ කරුණු කාරණා අද දවසේ කාල වේලාව අනුව ගොඩාක් පැහැදිලි කරන්න යන්නේ ප්‍රායෝගිකව අවශ්‍ය කරන කාරණා ටික විතරක් කියන්න. අපි ගත්තොත් දැන් චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥාන තින්නම් සංගති පස්සෝ පස්සපච්චය වේදනා. එතකොට ඊළඟට මේ දැන් ඒ ඇසත් රූපයත් චක්කු විඥානයත් කියන මේ තුනේ එකතුව ස්පර්ශය. ස්පර්ශ නිසා විඳීමක් හටගත්තා. විඳීම නිසා තණ්හාවක් හටගත්තා. එතකොට අන්න ඒ තණ්හාව විසින් තමයි අර රූපය අල්ලලා බැඳගෙන තියෙන්නේ. එතකොට යෝ තස්සායව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ චාගෝ පටිනිස්සග්ගෝ මුත්‍ති අනාලය. කෙනෙකුට පුළුවන් නම් අන්න ඒ තණ්හාව දකින්න, ඒ තණ්හාවේ අනිත්‍ය බව දකින්න, දුක් බව දකින්න, අනාත්ම ස්වභාවය දකින්න. ඒ තණ්හාව අතහැර දාන්න පුළුවන් නම් ඒ මොහොතේ ආන්න යාට ඒ මොහොතේදීම දුක පැත්තකින් තිබ්බ වෙනවා. එතකොට අලුතෙන් මේ මොහොතේ රූපයකට බැඳී යනවා නම් ඒ මේ මොහොතේදීම තණ්හාව දැකලා මේ මොහොතේදීව තණ්හාව අතහැර දමින්න උත්සාහ ගැනීමේ පුරුද්දක් පුහුණුවක් අපි හැමෝටම අවශ්‍යයි. අතීතයේ බැඳලා ගියපු රූප උපාදාන නැවත මෙනෙහි වෙනවා. දැන් හිතන්න ඔබ ළමා කාලේ එහෙම නැත්නම් මීට අවුරුදු 20කට 25කට කලින් දැකපුවා. තාම ඔබ මෙනෙහි කරනවනේ. එතකොට මතක තබා ගන්න ඔබ හිතින් මෙනෙහි කර ඉන්න රූපය සකස් වුණේ තණ්හාව ප්‍රත්‍යයෙන්. හැබැයි අර මං ආයි මුලට කියුතින් අර 20 දෙනා අතරින් ඔබේ දැක්ක රූපය තියෙනවනේ. ඒ පාරේ හරි කොතනද හරි ඒ දැක්ක රූපය සකස් වුණේ සතර මහා ධාතුන්ගෙන් සහ භූත රූප වලින්. උපාදා රූප. ඒවයි. එතකොට ඒ රූප 28කින් සකස් වෙනවා. එතකොට ඒ දැකපු රූපය පාරේදී කාර්යාලයේදී දැකපු රූපය සකස් වුණේ බත් එළවලු ආදී දේවල් වලින් ඒ ආහාර වලින්. ඒවා හැමතිස්සෙම අනිත්‍ය වෙලා යනවා වෙනස් වෙලා යනවා. පාරේදී දැක්ක අර 20 දෙනා අතරින් හිතේ තැම්පත් වුණු එක්කෙනා දෙන්න අපි හිතමු උදේ දැක්කේ නාල කළා ලස්සන ඇඳුම් පැළඳුම් ඇඳලා කළා ඉන්නවා. එතකොට තණ්හාවෙන් බැඳලා ගියා. හැබැයි අපි හිතමු හැන්දෑවට දකින්න. එතකොට වැඩට ගිහිල්ලා වෙහෙස වෙලා දාඩිය දාලා දූවිලි බැඳිලා මහන්සි වෙලා බොහෝ වෙනස් වෙලා කොණ්ඩ වෙනස් වෙලා ඇඳුම් වෙනස් වෙලා ආය අපි ඒ වගේ වෙලාවදී දැක්කුත් මොකද වෙන්නේ? සමහරවිට උදේ තරමටම තණ්හාවෙන් බැඳලා යන්නේ නැහැ. ඒ නිසා හොඳට තේරුම් ගන්නට ඕන බාහිරව අපි දුටු ඒ රූපය ඊටාම වේගයෙන් මොහොතක් පාසා අනිත්‍ය වී යනවා වෙනස් වී යනවා. හැබැයි
අපි තුලට බැඳිලා ගියපු අපි තුල ඇතුලේ අපේ හදාගත්ත පින්තූර ටික ඒක තණ්හාව ප්‍රත්‍යයෙන් සකස් වුණ ඒක අලුත් කර කර එතන යමක් තියෙනවා කියලා තෘෂ්ණාවෙන් අවිද්‍යාව සහගතව එතන දකිමින් බලමින් ඒ තුල ජීවත් වෙන ස්වභාවයක් තිබෙනවා. එනිසා බුදුරු අපට දේශනා කරන්න පින්නතුනි නිරන්තරයෙන්ම අර අපි හිත ඇතුලේ හදාගත්තා වූ රූපෝපාදානය අපි මෙහෙමයි කියලා හැඩයක් වශයෙන් අපි හදාගෙන ඉන්න රූපය තියෙනෝනේ. ඒ රූපය අල්ලලා ගැට ගන්න කියනවා අපි ආයි ඒ සජීවීව දැක්කහම. දැන් අපි හිතමු උදාහරණයක් වශයෙන් අම්මා. ඒතර අම්මා පිළිබඳව ඔය ඇත්තෝ හැමෝම තුල යම්කිසි රූප උපාදානයක් තියෙනවා. අම්මා මෙහෙමයි කියලා ලස්සනටම ඇඳලා ඉඳපු දවසක්. ලස්සනටම ඉඳපු කාලය තමයි ඔන්න ඔළුවේ තියෙන්නේ. ඒක තමයි රූපයෙන් බැඳිලා ගිහලා තියෙන්නේ. ඊට පස්සේ නමුත් දැන් කාලයක් ගිහලා අම්මා අසනීප වෙලා ලෙඩ වෙලා දැන් පේන රූපේ ඒක නැහැ. ඒතර අපි ආයි බලාපොරොත්තු වෙනවා අනේ ඉස්සර අම්මා මෙහෙම ලස්සනට ඇඳලා හිටියා. ලස්සනට දෑත් දෙපා කොණ්ඩේ මූණකට තිබුණා. ඒ විදිය නැතිවීම ගැන අපි දුකටපත් වෙනවා, වෙහෙසටපත් වෙනවා. ඊට පස්සේ දැන් සමහරවිට අපිට වටින තැන් වලට අම්මව එක් කරගෙන යන්න බැරි ගතියක් තියෙනවා. ගැළපෙන්නේ නැති ගතියක් තියෙනවා. මොකද අපේ හිතේ තියෙන තණ්හාවෙන් බැඳී ගියපු රූපයක් තිබුණා. අපි කැමතිව ඉඳපු එක. දැන් ඒ ස්වභාවය තමයි අපිට ඕන. නමුත් ඒ ස්වභාවය දැන් නැහැ. දැන් මොකද කරන්නේ? ඒ නිසා රූපේ අනිත්‍ය බව දකින්න, රූපේ අනාත්ම බව දකින්න, රූපේ දුක් බව, වෙනස් වෙන බව දකින්න. එතකොට අර අපේ හිතේ තෘෂ්ණාවෙන් බැඳී ගියපු රූප උපාදානය ඒ පින්තූරේ අපි ගබඩාගත්ත පින්තූරය අල්ල ගැට ගන්න කියලා කිව්වා මේ මොහොතේ දකින්න රූපෙට. එතකොට තමයි යථාර්ථය දකින්න පුළුවන්. එතකොට තමයි විදර්ශනා නුවණ දකින්න පුළුවන්. ඒ නිසා හොඳට තේරුම් ගන්නට ඕන පින්නතුනේ මේ රූපයට බැඳී යාම කියන එක අපේ ජීවිතේ කොයි මොහොතේත් සිද්ධ වෙන දෙයක්. දැන් ওই ප්‍රාණඝාත සිද්ධ වෙන්නේ, සොරකම් සිද්ධ වෙන්නේ, බොහෝ අපරාධ සිදු වෙන්නේ මෙන්න මේ ඒකට හේතු ගොඩක් තියෙනවා. ඒ අතර ප්‍රධානම එකක් තමයි අපේ තණ්හාව. එතකොට ශ්‍රාවකයා තමා තුළ තණ්හාව ඇති වෙන අයුරු නුවණින් දකින්නට ඕන. දැන් අපි හිතමු මෙහෙම. අතීතයේ මගේම රූපයට බැඳී ගියපු අවස්ථා තියෙනවනේ. පාසල යන කාලේ මගේ කොණ්ඩේ මෙහෙමයි, මගේ දෑත් දෙපා මෙහෙමයි. විශ්වවිද්‍යාලය යන කාලේ කොණ්ඩේ මෙහෙමයි, දෑත් දෙපා මෙහෙමයි. වැඩ කරන කාලේ මෙහෙමයි කියලා මගේම රූපයට බැඳී ගියපු අවස්ථා තියෙනවා තෘෂ්ණාවෙන්. එතකොට දැන් තියෙන මගේ රූපේ සමහරවිට කෙස් එදිලා, හම රැලි වැටිලා, දත් වෙනස් වෙලා, නියපොතු වෙනස් වෙලා. එතකොට දැන් තියෙන ස්වභාවයට මා තුල ගැටීමක්, අමනාප බවක්, අකමැති බවක්, තරහ ගතියක්, ද්වේෂ ගතියක්, කනස්සල්ලක්, ශෝකයක් ඇති කරගෙන ඉන්නවා. අතීතයේ මගේ රූපය පිළිබඳව මගේ තෘෂ්ණාවෙන් බැඳී ගියපු ෆොටෝ එකක්. ෆොටෝ ලක්ෂ ගාණක් තියෙනවා. මම බඳින දවසේ මෙහෙම ඇඳලා හිටියා, මෙහෙම ලස්සනයි, අහවල් අය ලස්සනයි කිව්වා. මම දහම් පාසල් යන කාලේ මේ විදිහට ළමාසාරේ මේ විදිහට ඇඳුම් ඇඳගෙන ගියා. ඒ කාලේ මෙහෙමයි කියලා ඒ ඔක්කොම තියෙනවා. ඒකට අතීත රූප උපාදානස්කන්ධ ගැන හිතා දුක් වෙනවා. එය මේ මොහොතේ නැතිවීම ගැන. ආයේ ඒක ලබා ගන්න බැරි දෙයක්. එතකොට ශ්‍රාවකයා විදර්ශනා නුවණ තමයි මේ වෙලාවේදී ඇති කර ගන්නට තියෙන්නේ. අපිට මේ අනිත්‍ය වී යන දෙයක්, වෙනස් වී යන දෙයක්, ඒට මුහුණ දීම හැර එහෙම නැතුව අර අතීත උපාදාන රූප උපාදානස්කන්ධ ගැන හිතා දුක් වෙවි ඉන්න එක සතර අපාගත වීමට උපකාර වෙනවා. එතකොට ඊළඟට දැන් ඔන්න රූප උපාදාන කියන එක ඔබට පැහැදිලි ඇති. රූප උපාදානය කියලා කියන්නේ අපිට මේ පේන හැම දෙයක්ම පින්නතුනි හැම දෙයකටම බැඳිලා යන්නේ නැහනේ. දැන් පිරිමි ළමයෙකුට ගෑල් ළමයි 20 දෙනෙක් දිහා බලන්න කිව්වොත් 20 දෙනාටම දැන් ඔතනින් යන්න කිව්වොත් අර පිරිමි ළමයාට ඔය ගෑල් ළමයි 20 දෙනාගෙම එක්කෙනෙක් තමයි හිතේ තැම්පත් වෙලා තියෙන්නේ. පිරිමි ගෑල් ළමයින්ටත් එහෙම තමයි. ඊළඟට පොදුවේ
එහෙම තමයි. ගෙවල් 20ක් පෙන්නුවොතින් ඒත් ඒ ගෙවල් 20න් එකකට වඩාම කැමැත්තක් ඇති වෙන්න පුළුවන් පින්තූරයක් තදබල ලෙස ඇතුළට යන්න පුළුවන්. ඒතර අපේ අම්මා කියන්නේ තාත්තා කියන්නේ දුව පුතා කියන්නේ සහෝදර සහෝදරියෝ කියන්නේ යාළු මිතුරු මේ ඔක්කොම අපි මේ ඇහෙන් දැකලා අවිද්‍යා සහගතව හිතලා ඒ වගේම හේතුන්ගෙන් පටිච්ච සමුප්පන්නව සකස් වෙච්ච හේතුන්ගෙන් සකස් වෙච්ච රූප උපාදානයක් තමයි අපි තුල තියෙන්නේ. එතකොට තණ්හාවෙන් ඒ බැඳිලා ගියපු ස්වභාවය අතහැරලා අපිට පුළුවන් නම් යුතුයකම් මිටු කරන්න, වගකීම් මිටු කරන්න. තණ්හාවෙන් බැඳී ගියපු ස්වභාවය අතහරින්න පුළුවන්. මේ මගේ අම්මාය කියලා අම්මාගේ රූපය පිළිබඳව රූප උපාදාන සකස් වෙලා තියෙනවා නම් ඒ උපාදානෙ අයින් කර ගන්නවා. දුව පුතා පිළිබඳවත් එහෙම තමයි. හැම දෙයක්ම එහෙම තමයි. නමුත් අපෙන් වෙන්න තියෙන යුතුයකම් ඉටු කරන්නට ඕන. වගකීම් ඉටු කරන්නට ඕන. ඊළඟට පින්නතුනි අපි දන්නවා දැන් සංඥා උපාදානස්කන්ධ. මේ වේදනා උපාදානස්කන්ධ දෙවෙනි එක. ඒ කියන්නේ දැන් මේ විඳපුව තියෙනවනේ ජීවිතේ. විඳපුව නැවත නැවත මෙනෙහි කරන්න පුළුවන් ස්වභාවයක් තියෙනවනේ. දුක් විඳපුවා, සැප විඳපුවා, මධ්‍යස්ථ ඔය ඕවා නැවත නැවත මෙනෙහි කරන ගතියක් තියෙනවනේ. පාසල් යන කාලේ විඳපුවා, විශ්වවිද්‍යාල යන කාලේ විඳපුවා, කාර්යාල ජීවිතයේදී ආදී වශයෙන් සැප වෙන්න පුළුවන්, දුක් වෙන්න පුළුවන්, මධ්‍යස්ථ වෙන්න පුළුවන්. ඒ විඳපු හැම දෙයකටම බැඳිලා යන්නේ නැණි තණ්හාවෙන්. ඒ විඳපු හැම දෙයක් අතරින්ම සමහර දේවල් තියෙනවා ආයි නැවත නැවත හිතින් හිතා විඳ ඉන්න ගතියක් තියෙනවා. ඒකට හේතුව එතන තණ්හාව. තණ්හා ප්‍රත්‍යයෙන් තමයි එතකොට වේදනා උපාදානස්කන්ධය සකස් වෙලා තියෙන්නේ. එතකොට ඉලක්කමෙන් කියන්න බැරි ප්‍රමාණයක් වේදනා නැවත නැවත හිතින් විඳා ඉන්න ස්වභාවයක් තියෙනවා. එතකොට ඒ විඳින වේදනාව සකස් වුනේ ස්පර්ශපත්තිය. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා. හැබැයි ඒක පිළිගන්න කැමති වෙන්නේ මම අතීතයේ මේ විදිහේ සැප වේදනා වින්දා ඒ සම්බන්ධයෙන් මගේ තණ්හාත්මකව බැඳී යාමක් තියෙනවා. ආයි ඒ සැප වේදනාවම ඒ වේදනා උපාදානයම තමයි ආයි හොයන්නේ. ඒතර ආයි ඒ වේදනා උපාදානය ලැබෙන්නේ නැති වෙනකොට මිනිස්සු කරන්නේ hina වෙන එක නතර කරනවා, කතා කරන එක නතර කරනවා, යුතුයකම් ඉටු කරන එක නතර කරනවා, වගකීම් ඉටු කරන එක නතර කරනවා, තරහ වෙනවා, අමනාප වෙනවා, රණ්ඩු වෙනවා, වාද ભેද හදා ගන්නවා, අහක බලාගෙන ජීවත් වෙනවා. ඒක තමයි ඇත්ත. එතකොට ওই විදිහට වේදනාවට බැඳී යාම කොයි වෙලේත් සිද්ධ වෙනවා. ඒතර ශ්‍රාවකයාට පුළුවන් නම් මේ වේදනාවන් වලට බැඳී ගියේ අතීතයේ තණ්හාව ප්‍රත්‍යයෙන්ය. මේ තණ්හාව ඉතිරි නැතුව නිරුද්ධ කරන්න කියලා බුදුවරු දේශනා කරලා තිබෙනවා. අඩුම ගානේ ගිහි ජීවිතයක් ගත කරන ඔබට ඒ තෘෂ්ණාවේ ස්වභාවය දැකීමෙන් ඒ පාලනය කර ගැනීමක්, ඒ මගහැර යෑමක් අත කරන්න පුළුවන් නම් ඒ ඊට සුන්දරයි. ඒ ඊට මිහිරි. ඒ ඊටාත්ම ඔබේ ජීවිතයට ආරක්ෂාව සෞභාග්‍ය ගෙනත් දෙනවා. ඒතර බොහෝ අයට අපි දකිනවා සමහරවල් රැකියාව අහිමි වෙන්නේ. ජීවිතේ බොහෝ ඒ කියන්නේ දරුවොත් සමහරලාට Tamanව දාලා යනවා. සමහරලාට කීර්ති ප්‍රශංසා නැතුව යනවා තිබිච්ච. ඒ වගේ ආර්ථිකය පිරිහෙනවා, කායිකව පිරිහෙනවා. මේ ගොඩක් ඒවට හේතුව අර වේදනා උපාදානය තමයි. දැඩිව විඳීම්, දැඩිව අල්ලා ගැනීම. ඉතින් මේ සබාදහමේ හැටිය නමුත් ඒක අපිට දුක පිණිස පවතින. ඊළඟට පින්නතුනේ දැන් සංඥා උපාදාන. අපි දන්නවනේ දැන් සමහර වෙලාවට එක හැඩ තියෙනවා. හැඩ. ඒ හැඩ මෙනෙහි කිරීමක් කියලා දෙයක් වෙනවා. උස, මහත, කළු, සුදු, මෘදු, ගොරෝසු ආදී වශයෙන් යම් ස්වභාව වලින් හැඩ එක ආකාරයට ජීවිතේ විඳපු දේවල් තණ්හාවෙන් ඒ හැඩය නැවත නැවතත් මෙනෙහි කර ඉන්න ගතියක් තියෙනවා. ඒ හැඩ
එයම නැවත නැවත බලාපොරොත්තු වෙන ස්වභාවයක් තිබෙනවා. ඒකට තමයි සංඥා උපාදානය කියන්නේ. ඊළඟට සංකාර උපාදාන කියන්නේ දැන් අපි අවිද්‍යා සහගතව හිතපුවා නැවත නැවත හිතා ඉන්න ස්වභාවයක් තිබෙනවා. සංකාර උපාදාන. ඊළඟට විඥාන උපාදානය කියලා කියන්නේ දැන් අපි ගත්තොත් මේ රූප විඥාන උපාදාන කියලා කියන්නේ දැන් අපි ගත්තොත් මේ රූපය මේ කියලා දැනගත්ත බව දන්නවනේ. මේක ශබ්දයක් කියලා දැනගත්ත බව දන්නවනේ. ආන්න එක විඥාන උපාදාන. එතකොට රූප වේදනා සංඥා මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ඔය හැම එකක්ම දැනගත්ත බව දැනගත්ත බව දන්නවා. එතන විඥාන උපාදාන ඛණ්ඩ. ඒ කියන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට පින්නතුනේ හැම තිස්සෙම උපාදාන සකස් වෙවි තියෙනවා. උපාදාන කියන්නේ දැඩිව අල්ල ගන්නවා. දැඩිව අල්ලගන්නේ තණ්හාව සහ දිට්ඨි නිසා. අපි තණ්හාව විශේෂයෙන් මතක තබා ගන්නවා. එතකොට මෙන්න මේ තණ්හාව අතීත පංච උපාදානස්කන්ධ මතකයට එනකොට ශ්‍රාවකයට පුළුවන් නුවණින් මෙනෙහි කරලා ඒක මග හරි. එතකොට එතන විදර්ශනා නුවණ සකස් වෙනවා. එතකොට එයාට අපි හිතමුකෝ අනාගතයේ මේ පංච උපාදානස්කන්ධ සමග අනාගතයටත් යනවා. අතීතයේ අහුලගත්ත උපාදාන ටිකත් එක්ක අනාගතයටත් යනවා. මේ මොහොතෙත් ඉන්නවා. ඒ හැම මොහොතක්ම දකිමින් අතහැරීමේ පුහුණුවක් පුරුද්දක් අපිට පොඩියට හරි පටන් ගන්න පුළුවන් නම් මේ ජීවිතය ඉතාමත්ම සුන්දරයි. ඉතින් අද මේ නවම් පුර පසළොස්වක පොහෝ දින මේ බොහොම පොඩි කාල වේලාවක් තුළ අපි ඔබට ඉතාමත්ම ප්‍රායෝගිකව පුරුදු පුහුණු කරන්න පුළුවන් දහම් කාරණාවක් දේශනා කළේ. ඉතාමත්ම සුවිශේෂී කාරණාවක් මතු කළේ. ඒ නිසා හොඳට තේරුම් ගන්නට ඕන අපි නිරන්තරයෙන්ම ලක්ෂ කෝටි වාරයක් ඊටත් වැඩි ප්‍රමාණයක් නිරන්තරයෙන්ම අලුතෙන් රූපවලට බැඳී යනවා, වේදනාවට බැඳී යනවා, සංඥාවට බැඳී යනවා, සංකාරයට බැඳී යනවා, විඤ්ඤාණයට බැඳී යනවා. ඒ බැඳී යන්නේ තණ්හාව නිසා. එතකොට අවිද්‍යාව නිසා එතන තණ්හාව පවතිනවා. ඒ අවිද්‍යාවයි තණ්හාවයි දෙක නිසා අපිට නිරන්තරයෙන් මේ සසරේ බොහෝ දුක් පීඩන ඇති වෙනවා. දැන් අවිද්‍යාව කියලා කියන්නේ අපේ හිත ගත්ත අරමුණේ යථාර්ථය වහගෙන ඉන්නේ අවිද්‍යාව විසින්. ඒත් අවිද්‍යාව ඒකේ අනිත් පැත්ත තමයි ප්‍රඥාව. හිතගත් අරමුණේ යථාර්ථය දකිනකොට තණ්හාවත් ගැලවිලා යනවා. ඉතින් ඒ විදිහට අපිට අපේ පුහුණුවක් පුරුද්දක් ඇති කරගන්න පුළුවන් නම් ඒ ඊ타ත්ම සුන්දරයි. අපි මේ කාරණාව, ඒ කියන්නේ ජීවිතයේ දුක, ජීවිතේ පීඩන ගබඩා වෙන විදිය තමයි ඔය. දැන් දුක, පීඩන ගබඩා වෙන විදිය දන්නේ නැතුව, තමා තුළින් මේක සකස් වෙන විදිය දන්නේ නැතුව බාහිර කාට හරි කියලා මගේ ජීවිතයේ පීඩන අඩු කරන්න කිව්වට ඒක කරන්න බෑ. බාහිර හේතු නෙමෙයි. ඒ කියන්නේ දැන් ඔය පෙනෙනවා කියන ධර්මතාවය තුල මොකුත් නැහැ පින්නතුනේ. දැන් මම ඔබට කිව්වේ 20 දෙනෙක් දකින්නවා කියලා. 20 දෙනෙක් දකින්නවා කියන ඒ දකින්නවා කියන ධර්මතාවය තුල තියෙන්නේ රූප සටහනක් විතරයි. හැඩ සටහනක් විතරයි. ඒ දකින්නවා පෙනෙනවා කියන මොහොත තුල කෙලෙස් අනුසය වශයෙන්වත් නැහැ. මොකුත්ම නැහැ. කෙලෙස් මොනවත් නැහැ. කෙලෙස් ඇතත් නැතත් ඒ පෙනෙනවා දකින්නවා කියන දේ සිද්ධ වෙනවා. හැබැයි තණ්හාව සකස් වුණු ගමන් තමයි දැකපු දෙයට බැඳෙන්නේ, ඇහුණු දෙයට බැඳෙන්නේ, විඳීම් වලට බැඳෙන්නේ, හැම දෙයකටම බැඳෙන්නේ. ඒ නිසා අන්න ඒ ස්වභාවය අපි නුවණින් දකිමු. මේ නවම් පුරපසළොස්වක පොහෝ දින සියත ටීවී සමග එකතු වී සිටින ඔබ සියලු දෙනාටම අපි සෙත් පතනවා, ආශිර්වාද කරනවා. සියලු දෙනාගේම ජීවිත ආරක්ෂා වේවා, සැපවත් වේවා. සියලු දෙනාගේම මෙලව ජීවිත දවසින් දවස සුන්දර වේවා. දරුවන්ගේ නැනනුවන වැඩි වේවා, ස්මරණ ශක්තිය වැඩි වේවා. වැඩිහිටි ඔබ හැම සියලු දෙනාගේම මෙලව ජීවිතය සුන්දර වේවා, ලස්සන වේවා. කෙනෙකුට කරදරයක්, හිංසාවක්, පීඩනයක් නැතුව අපේ ජීවිත අපි පවත්වමු. ඔබ සියලු දෙනාටම මේ උතුම් පුරපසළොස්වක පොහෝ දින ඊ타ත්ම දැහැමි දවසක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.